සීතලයි. සීතල නැතුව ඇයි ඉතින්? ජර්සියක්වත් අරගෙන ඇවිල්ලා නෑනේ. කඩේ ගිහපු විදිහට නේ වෑන් එකට නැග්ගේ. කඩේ නෙමෙයි බං මං ගියේ. මං මේ කැම්ප් එකට යන ගමන් හිටියේ. ඈ? ඒ මොකද බං කැම්ප් එකට යන්නේ? අලිවට කිට්ටුව තිබිලා බෝම්බයක් හම්බුණානේ ගමේ මිනිස්සුන්ට. ලොකු අයියා මට කිව්වා පුළුවන් තරම් ඉක්මනට ගිහිල්ලා ඒක කැම්ප් එකට කියන්න කියලා. ඒ පණිවිඩය කියන්න යනකොට තමයි උඹලා දෙන්න මාව දාගෙන ආවේ මේ ගමන. ඈ? ඒ වගේ පණිවිඩයක් තියෙද්දි යකෝ උඹ අපිත් එක්ක ට්‍රිප් එකක් ආවේ. උඹ අමු තිරිසනෙන්නේ බං. උඹලානේ යකෝ මාව දාගෙන ආවේ. උඹලට යුතුකමක් වශයෙන් මගෙන් අහන්න තිබ්බ කොහෙද යන්නේ කියලා. උඹලා වගේද යකෝ අපි මේ රටේ වගකීමක් තියෙන පුරවැසියෝ. තොපි මොකද? තොපි මේ ට්‍රිප් යන බල්ලෝ. වැඩක් බාරගත්තොත් අකුරටම ඉටු කරන මනුස්සයෙක් මම. ගෙදර යන්නේ සතියෙන්ද දෙකෙන්ද ඒ ගියපු ගමන් කැම්ප් එකට පණිවිඩය කියනවා මම. තොප්පි වගේ දෙකයි පැනයි සිප්පි කෑල්ලක් නෙමෙයි යකෝ මම. මේ මල්ලි ඒක නෙමෙයි. සීතලට බොන්නේ බීඩියක් එහෙම නෑ නේ. අනේ පලයන් යකෝ යන්න. ඉතින් තොපි ට්‍රිප් යන්නේ අතේ බීඩියක් නෑ කෑල්ල කන්නේ. ඕම් බලපන් ගමට ගියපු ගමන් මොන ගමටම කියනවා වෙච්ච සිද්ධිය. පණිවිඩය කියන්න කලින් මාව දාගෙන නුවර ගියා කියලා.